හා චුට්ටක් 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 බලන්න මාලිය චුට්ටක් චුට්ටක් චුට්ටක්. මේ මං යනවා අර අල්ලපු ගෙදර නැන්දට කියලා තෙල් චුට්ටක් ගාන් එන්න කොන්දට. ඉන්න බෑ බං කොන්ද රිදෙනවා. ඒ මොකද? යන්නද? ඈ? දරුවෝ දෙන්නෙක් හදාගත්තට වඩා හොඳයි බං හරක් දෙන්නෙක් හදා ගන්නවා මං. දරුවෝ ඉන්නේ මොකටද මට? උන් ගෙයක් දොරක වැඩක්වත් කරන්නේ උන්ද? මං ගිහිල්ලා තෙල් ටික ගාන් එන්නම්. නෑ රෙද්දක ගියාද මන් දන්නේ නෑ අප්පා. චාර්ජුත් නෑ ෆෝන් එකේ. මට කරන්ට් එකක් නෑ. ඔක්කොම එකපාරටම දැන් හෙන උරාම වැටෙනවා. කොහෙ ගියාද මන් දන්නේ මේ වැස්සේ. අම්මේ බය වුණත් එක්ක මොනවද අම්මේ කරන්නේ මේ කැරවල් ගානේ? පොල් පිටි තිබ්බ බං ඒක අරන් එන්න ගියා මම. අනේ කොන්ද කැක්කමයි කිව්වා නේද? තෙල් ටික ගාගෙන අර පාර එනකොට පොල් ගෙඩිය දැක්කා. මං අරන් ආවා. ලැජ්ජ නැද්ද අම්මේ කවුරු හරි දැක්කනම් අර ගෙදර පොල් ගස් දෙන නෑ මොනවද අම්මේ කරන්නේ? ගෙදර පොල් ටික කඩලා වික්කට පස්සේ උඹලට කන්න දුන්න මෙච්චර දවසක් මේ හොරකම් කරපු පොල් තමයි. ඈ?